Java practical coding series එකේ operator lesson එක start කරන්න තමයි අපි යන්නේ. Java operators lesson එකේදී අපි discuss කරනවා arithmetic operators, plus minus, ඔයගොල්ලෝ දන්න mathematical operators ටික, greater than, less than, or gate, and gate, conditional operators වගේ දේවල් මේ session එකේදී අපි discuss කරනවා. අපි මුලින්ම බලමු මොකද මේ operator එකක් කියන්නේ කියලා. උදාහරණයක් විදිහට මම ගා තිනා 5 plus 10. ඒතර මෙයාට අපි කියනවා operator එක මේ values වලට කියනවා operands කියලා. මොනවද තමයි operator operand එකක් අපි අඳුරගන්න. ඒතර operator precedence එකත් ඒ වගේම තමයි mathematically තිබ්බ normal calculation එකක් කරලා තියෙන precedence එකම තමයි programming වලදී apply වෙන්නේ. මේ equation එක ගත්තොත් මොකලන්ට පේනවා 4 plus 5 multiply 6 divide by 3 ගත්තාම මුලින්ම කරන්නේ multiplication එකයි division එකයි. ඊට පස්සේ තමයි plus එක කරන්නේ. ඉතින් ඔය mathematical precedence එක ඒ විදිහටම programming වලත් apply වෙනවා. ඒ precedence එක අනිපිළිවෙලට ගත්තොත් මේ chart එකේ තියෙන විදිහට මේ highest precedence එක තමයි මේ උඩින් තියෙන්නේ. ඒතර parentheses plus plus minus minus incremental decremental එතකොට අපි දන්න multiplication division operators මේ highest precedence වලට තමයි ගන්න. ඒතර යටට යද්දී අපිට පේනවා ඇති lowest precedence assignment, the AND gate, compound assignment operators. So these things are lowest precedence විදිහට අපි ගන්න. අපි මේව one by one discuss කරමු. Okay? Arithmetic promotion. Arithmetic promotion එකක් කියන්නේ සාමාන්‍යයෙන් අපි primitive casting කියන පාඩමත් එක්ක සම්බන්ධයි. ඔයාලට මතක ඇති මේ පාඩම මොකක් කිව්වා? int x සමානයි 10 කියලා වැලියු එකක් තිබ්බොත් byte කියන එකට මම මේක assign කරන්න බෑනේ. මොකද data type එක මේක ලොකු හින්දා. අපි එතකොට මේක byte වලට cast කරනවා. x එක. ඉතින් කොහොමද මේක සම්බන්ධ කරන්නේ අපේ මේ arithmetic promotion පාඩමට මෙන්න මේ විදිහට වෙන්නේ. උදාහරණයක් විදිහට මං ගා තිබ්බොත් byte කියලා variable එකක් right x1 10 කියලා තිබ්බොත් byte x2 තිබ්බොත් 20 කියලා මං ඒකට byte x3 x1 plus x2 දුන්නොත් මට මේක එහෙම assign කරන්න බෑ. ඒක byte උනත්. ඒකට හේතුව තමයි මේ වගේ operation වලදී ඒ operation එක ඉවරලා එන answer එක 10 plus 20 කියන answer එකේ 30 හැදෙනවා. ඒ 30 byte නෙවෙයි. එයා arithmetically promote වෙනවා කියලා අපි කියනවා. එයා int එකකට. ඒ කියන්නේ එයාගේ default data type එකට එයා change වෙනවා. මොකද මම ඔයාලට කියලා දුන්නා default literal එකේ integer numbers වලට int. එහෙම වෙලාවට අපි මේ byte එකට ආයි cast කරන්න ඕනේ. මේක apply කරන්න. මේ incidence එකට අපි කියනවා arithmetic promotion එකක් කියලා. මේක තමයි මෙතන තියෙන introduction එකට පේන ඇති. While operator participate with operands, some circumstances after perform the operations it will change the data type. ඉතින් ඒ වගේලාට අපි මේක හැම operator එකක්ම නෙමෙයි. අපි මේක පාඩමේදී කියනවා මේ වලට operator promotion එක apply වෙනවා සමහරට apply වෙන්නේ නැහැ කියලා. assignment operator එක මේ තියෙන්නේ. මේ assignment operator එක ඔයගොල්ලෝ පේනවා ඇති. මේකෙදි very basic one අපි මේ already practice කරා. equal mark එකට අපි Java වලදී කියන assignment operator කියලා. right? compound assignment operator එකේදී ටිකක් වෙනස් જાති symbol එකක් එනවා. plus equal කියයි, සමහර minus equal කියයි, or else multiplication equal මේවට කියන්නේ මොකද්ද කියලා මම කියන්නම්. මේකෙදි වෙන්නේ හරි සරල දෙයක් වෙන්නේ. උදාහරණයක් තිබ්බොත් එimhe ඔයා ගා තියෙනවා x සමානයි 10. ඔයාට මේ x වලට 20ක් එකතු කරන්න ඕන. ඔයා මොකද කරන්නේ? x සමානයි x plus 20 කරන්න ඕනේ. අපිට මේක shortcut එකක් විදිහට මේ compound assignment operator දෙන්න පුළුවන්. මේ plus එක මෙතෙන්ට ගෙනල්ලා මේ x එක අයින් කරන්න. කොහොමද එනම් කරන්නේ? plus equal 20. ඒ කියන්නේ ඔයා මේ උඩ තිබි equation එකම තමයි. x සමානයි x plus 20. ඔන්න මේ operator එකට අපි කියනවා compound assignment operator කියලා. ඒතර මේකේ ඇතුළේම arithmetic promotion එක apply වුණාට casting එක යාම කරලා දෙනවා. ඉතින් අපිට worry වෙන්න ඕනේ නැහැ. byte එකක් වගේ එකක් තිබ්බොත් cast කරන්න අවශ්‍යතාවයක් නැහැ. casting automatically වෙනවා. Okay නේ අපි practical discussion එකකට යමු. Okay compound assignment operator මම කියලා දුන්නාගෙම අපිට පේන ඇති මම mention කරලා තියෙන plus equal minus equal multiply equal division equal modulus operator. අපි මේක practically apply කරලා බලමු කොහොමද Eclipse එකේ වැඩ කරන්නේ කියලා. x සමානයි 5යි y සමානයි 10යි. එතකොට මේක කොහොමද වැඩ කරන්නේ? ඔයගොල්ලන්ට දැන් තේරෙනවා.
x plus equal කියන්නේ x සමානයි x plus y නේ. ඒතර value එක කීයද? 10 දන 5. ඒතර x value එක update වෙනවා 15ට. එහෙනම් මේ value එක update print වෙන්න ඕනේ 15 කියලා නේද? Okay, මේ විදිහට ඔයාලා apply කරලා බලන්න ඊළඟ ඒවා කොහොමද values එන්නේ කියලා. අපි මේක run කරලා බලමු කොහොමද outputs එන්නේ කියලා. පළවෙනි එක addition එක subtraction එක after minus 5 වෙනවා, multiplication එක 50 වෙනවා, division and remainder operator එක again 5 වෙනවා. ඉතින් මේක හරි lazy පහසු use කරන්න compound assignment operator එක. අපි ඊළඟ operator එකට යමු. මොකක්ද තියෙන්නේ? ඔයාලත් කොහොමද දන්න operator එකක්? arithmetic operators. Arithmetic operators plus minus multiplication division and modulus operator. Okay, එතකොට මේකේ විශේෂත්වය තමයි මේකේ arithmetic promotion එක apply වෙනවා. එතකොට byte වගේ poly data type එකක් use කරොත් මතක ඇතුව casting කරන්න. Okay, right. modulus operator එක මම හිතනවා දන්නවා ඇති. දන්නේ නැත්නම් modulus operator එක වෙන මේක උදාහරණයක් විදියට දැන් මම බෙදුවොත් එම 10 modulus by 3 වුණොත් මේකෙදි වෙන්නේ 10 3ෙන් බෙදලා ඉතුරු වෙන සංඛ්‍යාව. කීයද? 3×9යි එකක් ඉතුරු ඉන්නේ 10ට. එතකොට 1 තමයි modulus value එක. කියන්නේ 10 3ෙන් බෙදුවොත් 10 3ෙන් බෙදුවොත් කීයද? 3යි එකක් ඉතුරුයි. ඔක තමයි remainder කියලා කියන්නේ. ඒතර අපි තව එකක් ගමු. තාත් තේරෙන්න. 15 ගත්තොත් 4ට කීයද? 4ට 3 12යි. ඒකෙත් 3ක් ඉතුරුයි. ඒකෙන් 3ම තමයි එන්නේ ආන්සර්. right. ඔක තමයි arithmetic operators වලදී වෙන්නේ. මේ exercise එක හරියම lazy exercise එකක්. ඔයගොල්ලොත් practice කරලා ඔයගොල්ලෝ first time නම් මේක කරන්නේ. අනිවාර්යෙන් කරන්න. මොකද coding කරන තරමට තමයි ඔයගොල්ලෝ ඉගෙන ගන්න. Okay, අපි ඊළඟ discuss කරමු unary operators. unary operators වල සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්න plus minus එක sign එක change කරන්න ඕන නම් value එක. ඉතින් මේක නම් අලුත් operator එකක් වෙන ඔයගොල්ලෝ coding වලට આવුත් නම් plus plus minus minus කියන increment and decrement operator. logical complement operator true false කරන එක false true කරන එක. bitwise complement operator එක complement of minus x plus 1 equation එක තමයි apply වෙන්නේ. right. unary minus plus operator එක. මේකේ විශේෂත්වය තමයි හරි වහන්ස එකක් විදිහට ලේසි දෙයක්. නමුත් මතක තියාගන්න arithmetic promotion එක apply වෙන හින්දා casting කරන byte short වගේ lowest value use කරොත් මම වලට මෙතන පෙන්නලා දීලා තියෙනවා. නිකන් හරි ඔයගොල්ලෝ නිකන් byte එක x එක minus x කරනවා නම් byte එකට assign කරත් casting එක නැතුව කරොත් මොකද වෙන්නේ බලන්න. අඩේට එකක් එනවා. මොකද ඒක minus 10 10 ඍණ 10 වෙන එක. ඍණ 10 කියන්නේ byte නෙමෙයි. එයා int වෙලා ඉවරයි. promote වෙලා ඉවරයි default literal එකට. ඒතකොට අපි මතක ඇතුව cast කරනවා. මොකද තමයි arithmetic promotion කියලා කියන්නේ. okay, අපි increment operator එක ගැන ඊළඟට කතා කරමු. increment operator එක කියන්නේ basically plus plus operator එක. ඒක අදහස් වෙන්නේ හැම වෙලෙම increase වෙනවා value එක එකකින් always 1. and remember මේකට arithmetic promotion එක apply වෙන්නේ නැහැ. ඒකින්ද ඔයාලට data type එක change කරන්න ඕනේ, cast කරන්න ඕනේ. ඒම් ප්‍රශ්නයක් නැහැ මේකෙදී. okay, මේකේ variations දෙකක් තියෙනවා. එකක් තමයි post increment එක, අනිත් එක pre increment එක. post increment එකේදී වෙන්නේ ඒක next execution line එකේදී. එහෙම නැත්නම් වගේ line එක terminate වුණාට පස්සේ තමයි termination of the line එකේ තමයි වගේ increment එක වෙන්නේ. the pre increment එකේදී වෙන්නේ ඒක plus plus front එකට එන්නේ. එතකොට ඒක same execution line එකේදී increment එක එනවා. උදාහරණයක් ගත්තොත් මෙතන තියෙනවා byte x සමානයි 10යි කියලා. එතකොට plus plus එක කියන pre නේ දාන්නේ ඉස්සරහට આવත් pre. එතකොට එයා එවලම s out එකේ system out එකේදී එයා 11 කියලා පෙන්නනවා. ඊළඟ එකේ use කරන අපි first increment එක. එතකොට එයා 11 වෙච්ච එක 12 වලට යන්නේ නැහැ මෙතනදී. still 11. the next execution line එක terminate වෙන්න ඕනේ. එතකොට තමයි මේක 12 එන්නේ. char එකක් use කරොත් නම් char format එකෙන්ම තමයි ඒක b ට යනවා. ඊට තව variation එකක් තියෙනවා increment operator එකට පස්සේ decrement operator minus minus එයා කරන්නේ decrease වෙන value එක burn වලින්. එයාටත් arithmetic promotion එක apply වෙන්නේ නැහැ. එයාගේ variations දෙකක් තියෙනවා. එකක් තමයි
post decrement අනිත් එක pre decrement. එතකොට ඒකෙත් අර theory එකම තමයි termination එකට පස්සේ තමයි වගේ decrement එක වෙන්නේ. මේක same line එකේ තමයි decrement එක වෙන්නේ pre එකේදී. ඒතර මේ උදාහරණ ගත්තොත් 10 ගත්තොත් මේක 9ට එවලම යනවා. මේකේ 9මයි තියෙන ඊළඟ line එක තමයි ඊටට යන්නේ. මේ තියෙන උදාහරණයක් විදිහට post එකයි decrement එකයි වලට answers ටිකක් මෙතන output එක run කරලා බලමු ආයෙසරයක්. right. ඒතර මේකේ post එකක් ඉඳලා ආයෙවලම increment එන්නේ නැහැ. next line එකේ තමයි increment එන්නේ 10 11ට යනවා. මෙයා free එක තියෙන්නේ. එයා 11 12ට යනවා. 12 මෙතන තියෙනවා. ඒතර decrement operator එකට ආවම ඒක දැන් 12යි තියෙන එක ආයි එවලම වෙන්නේ නැහැ. එයා එතකොට මෙතන y assign කරලා තියෙන ඇත්තටම. ඒතර y 10 තියෙන. ඒතර 10මයි තියෙන. ඊළඟ line එකේදී 9 යනවා. free තිබ්බොත් එයා same line එකේදී 8 වෙනවා. ඔක තමයි උත්තරේ 16 වෙන්නේ. right. අපි යන්නේ logical complement operator එකට. logical complement operator කියන්නේ වගේ boolean එකක් use කරනවා නම් ඔයා ඒකේ operator එක not ඇත්තට මේකේ අදහස් කරන්නේ not operator කියලාත් ගන්න පුළුවන්. not operator true එක false වෙනවා. false එක true වෙනවා. okay. එතකොට මේකේ true නේ තියෙන b1 එක. b1 එකට logical complement operator එක apply කරොත් මෙයා false වෙලා b2 වලට assign වෙනවා. okay. right. ඒක හරිය ලේසි වාක්කක්. අපි vertical එකෙත් පෙන්නන්නම්. ඊළඟට තියෙනවා bitwise complement operator එක. bitwise complement operator එක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ 2's complement කියලා අපි කියන complement operator එක මේකේ apply වෙන්නේ -x + 1. ඒතර මතක තියාගන්න මේ arithmetic promotion එක apply වෙනවා. ඒතර මේක තමයි symbol එක keyboard එකේ 1 එකට left side එකේ තියෙන්නේ. ඔකට අපි apply කරොත් එම් දැන් මේක 10 ේ තියෙන. -x + 1 කියන value එක කීයද? මේක 11 වෙනවා. -11. practical එකේදී පෙන්වුවොත් මේ values කොහොමද වැඩ කරන්නේ කියලා logical complement operator එක මම quickly update කරනවා. මෙතන b1 එක අපි output එක නම් false කියලා තමයි එන්න ඕන. බලමු. ඒකේ විදිහට වෙනවද කියලා. yes false ආවා. bitwise complement operator එක -11 කියලා apply වුණා. okay. ඔය ටික තමයි අපි මෙතන මේ operator section 1 එකේදී අපි මේක ඊළඟ section එකේදී කතා කරමු. තවදුරටත් conditional operators තියෙනවා, and gate or gate discuss කරන්න තියෙනවා, concatenation operator එක තියෙනවා. ඉතින් ඕක තව ටිකක් discuss කරන්න තියෙනවා operator lesson එකේදී. අපි නම් next session එකේ operator එක last part එක අපි discuss කරමු. thank you.